පින්නතුන්ගේ විශේෂ ඉල්ලීමක් කරලා තිබෙනවා. ප ဋ ාණ දේශනා මාලාවේ ප්‍රථමයෙන් ඒ ප ဋ ාණ ධර්ම ආනිසංස තේරුම් කර දෙන ලෙස මෙයතෝ ඉල්ලීමක් සිද්ධ කරලා තිබෙනවා. ඒ අනුව අපි අද දවසේ මේ සිද්ධ කරන්නට බලාපොරොත්තු වුණු දේශනාව මදකට වෙනස් කරලා මෙයන්ගේ ඉල්ලීම් ප්‍රකාරව දේශනාව මදකට වෙනස් කරන්නට බලාපොරොත්තු වෙනවා. මෙයන්ගේ ඒ ඉල්ලීම නිසා පින්වත්නි මේ ප ဋ ාණය කියන වචනය මෑත කාලීනව තමයි මේ සමාජයට නැවත මතුවෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ ධර්මය පින්වත්නි මොහක හරි දාලා වහලා තිබ්බොත් ඒක බැබලෙනවද? බැබලෙන්නේ නැහැ. තථාගත පවේදිතෝ ධම්ම විනයෝ තථාගතයන් වහන්සේගේ ප්‍රවේදිත බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන ලද ධර්මය විනය බබලන්නේ කොහොමනොත්ද? විවටෝ විරෝචති. විවටෝ කියන්නේ විවෘත වූ විට, විරෝචති කියන්නේ බබලන්නේ. නෝ පටිච්චන්නෝ. පටිච්චන්න කියන්නේ ප්‍රතිච්ඡන්න කියන වහනවා කියන එක. වැසුනහම බබලන්නේ නැහැ. භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා විවෘත වූ විට බබලන දේවල් කිහිපයක්. මොනවද? ඉර මඩල වැසුනොත්ද බබලන්නේ, විවෘත වුනොත්ද? සූර්ය මණ්ඩලය. දැන් අපි හිතමු වැහි වලාකුලකින් වැහිච්ච අවස්ථාව. වැහි වලාකුලකින් වැහිච්ච අවස්ථාවකදී මේ සූර්ය මණ්ඩලය බබලනවද? බබලන්නේ නැහැ. එහෙමනම් ඔයත් දන්නවා මේ සූර්ය මණ්ඩලය බබලන්නේ විවෘත වූ විටමයි. පැහැදිලි නේ කාරණා. ඒ වගේම චන්ද්‍ර මණ්ඩලය. චන්ද්‍ර මණ්ඩලයත් විවෘත වූ විටමයි බබලන්නේ. වලාකුලකින් වැහිලා නම් එහි ආලෝකය නිසි ලෙස ලැබෙන්නේ නැහැ. ඒ වගේ බුදුරජාණන් වහන්සේගේ සද්ධර්මයත් විවෘත වූ විටමයි බබලන්නේ, වැසුනොත් බබලන්නේ නැහැ. දැන් වර්තමානයේ මේ දින එහෙම නැත්නම් අවුරුද්දක විතර කාලයක ඇතුළත ලංකාවේ මේ ප ဋ ාණය කියන වචනේ මිනිසුන්ට අහන්න ලැබුණා විනා මීට කලින් ඒ ප ဋ ාණය කියන වචනේ දැනගෙන හිටියේ ඊටාම සුළු පිරිසයි, සීමිත පිරිසයි. ඒක ප්‍රභූ අයට විතරක් සීමා වෙච්ච වචනයක් වුණා. එමු නැත්නම් යම් පැලැන්තියකට විතරක් ඒක අරගෙන සමහර උදවි හරි කනගාටුයි කියන්න තමන්ගේ හිත මිත්‍රාදීන්ටවත් මේක කියලා දුන්නේ නැහැ. එහෙම දැකපු තැන් අපි හොඳ ආකාරව දන්නවා. ඒගොල්ලෝ හිතාගත්තා මොකද්ද? මේක දන්නේ ප්‍රභූ අය විතරයි. බොහොම නුවණ තියෙන, ඒ වගේම ධර්මයේ දන්න, එහෙම නැත්නම් ධර්මයේ දන්නවා කියලා හිතාගෙන ඉන්න, මහා ඉහලින් ඉන්න, සමහරට ඒක මාන්නක්කාරකම. ධර්ම මච්චරියක් ඒක. තමන් ගාව තියෙන මසුරුකමක්. එහෙම දුන්නේ නැහැ. සමහර පැලැන්තියක් විතරක් මේ ධර්මයේ බදාගෙන හිටියා. නේද? ඊළඟට මොකද ඒකෙන් උනේ? අර බුදුරජාණන් වහන්සේ දේශනා කරපු වචනේ විදිහට තථාගතප්පවේදිතෝ ධම්ම විනයෝ විවටෝ විරෝචති නෝ පටිච්චන්නෝ. වහගෙන හිටියොත් ඒක බැබලෙන්නේ නැහැ. ඊළඟට මම පටන් ගත්තා. ඇත්තට මගේ ගුරු දේවෝත්තම මේ දෙනියාය උපසම ස්වාමීන් වහන්සේ අපේ අවසරයි. ගෞරවනීය ස්වාමීන් වහන්සේ බුරුම රටේ වැඩ ඉඳලා මේ ධර්මය ඉගෙනගෙන ලංකාද්වීපයට වැඩම කළා. උන්වහන්සේ මේ ප ဋ ාණය පිළිබඳ දේශනා අපිට ඉගැන්නුවා. ඒ දේශනා ඉගෙන ගත්තට පස්සේ අපිට ඇතිවෙච්ච දෙයක් තමයි මේක සාමාන්‍ය මිනිස්සයාටත් ප්‍රයෝජන ගන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේගේ ධර්මය මේ සාමාන්‍ය මිනිස්සයාට බෑ. ඊළඟට මේගොල්ලන්ට විතරයි, මේ ඉහළ පැලැන්තියට විතරයි කියලා එකක් නැහැ. මනුෂ්‍ය, දිව්‍ය, බ්‍රහ්ම සියලු සත්වයින්ට ප්‍රයෝජනට ගන්න පුළුවන් විදිහට මේ ධර්මයේ දේශනා කරලා තියෙන නේද? එහෙම මේ එක් අයෙකුට පමණක්, එක් පිරිසකට පමණක් සාධාරණ ධර්මයක් නොවේ. ඒ නිසා එහෙමනම් මොකද්ද කරන්න ඕන? මේ ධර්මයේ මේ සියලුම සත්වගට ප්‍රයෝජන ගැනීම සඳහා ලබා දෙන්න ඕනයි කියන සිතුවිල්ල අපිට ආවා. සත්‍යම කාරණේ තමයි අම්මා, මම මේ ධර්මයේ දේශනා කරනකොට ඔය ඇත්තන්ට දැන් මේ රූපවාහිනී තිරවල ඒ කරුණු වෙනම විස්තර කරලා සටහන් හදලා නේද? බොහොම පරිශ්‍රමයක් දරලා තමයි මේවා මේ කියලා දෙන්නේ. එක දේශනාවකට මේ කරුණු හදන්න සමහරවිට රාත්‍රී 2-3ක් ගත කරන අවස්ථා තිබෙනවා. නමුත් මිනිස්සු ගැන මේවා කියලා දෙන්න නම්, ගැඹුරු දෙයක් විස්තර කරලා දෙන්න නම් මෙවැනි ක්‍රමවේද අනුගමනය කළ යුතුයි කියන කාරණාව දැනෙච්ච නිසා ඒ විදිහේ ක්‍රමවේද සකස් කරලා කියලා දෙනවා. එහෙම කියලා දෙද්දී එක්තරා වෛද්‍යවරියක් මට කතා කරලා දිනක අහනවා, මේ එතුමියට අපහාසයක් කිරීම සඳහා කරන කතාවක් නෙමෙයි, ගෞරවනීය ස්වාමීන් වහන්සේ මේ ධර්මය, මේ ගැඹුරු ධර්මය සාමාන්‍ය මිනිස්සුන්ට දෙන එක සුදුසුද කියලා ඇහුවා. මම ඇයි අම්මා එහෙම කියන්නේ කියලා. එතකොට කියපු කාරණාවක් තමයි එතුමිය, නෑ ස්වාමීන් වහන්සේ මේක සාමාන්‍ය ජනයා අතරටපත් වුණොත් මේවා සාමාන්‍යයෙන් කුණු කොල්ලෙට විකිනේ,
එතකොට මේකේ තියෙන ගම්භීර බව නැති වෙයි කියලා. ඇත්තටම බැලුවාම කෙනෙකුට ඒක නිකන් ඇත්තයි වගේ පේන්නත් පුළුවනි නේද? මේක සාමාන්‍ය මිනිස්සු අතර දුන්නාම කිසිම වැදගම්මක් නැතිකමට එහෙම නෑ. අම ධර්මය කියන එක සුනීත සෝපාකලට හම්බුණාට පස්සේ සුනීත සෝපාකල ඕකෙන් විකාර කරාද? කරේ නෑ. ඒ අය සසර දුක කෙලවර කරගත්තනේ. ඒසා තේරුම් ගන්න ඕන බුදුරජාණන් වහන්සේගේ ධර්මය කුණු අදින මිනිස්සයාටත් නේද? රජමාලිගාවේ රජතුමාටත් එකසේ එක සමානව දුන්නා. අනාථපිණ්ඩික සිටුතුමාට වෙනම එකක් කියලා දුන්නේ නැහැ. සුනීත සෝපාකලට අඩු කරලා කියලා දුන්නේ නැහැ. සියලු සත්වගට එකසේ එක සමානව මහා කරුණාවෙන් බෙදාහල ධර්මය අද අපි වෙන එක පන්තියකට එක පැලැන්තියකට විතරක් මෙහෙම කරනවා නම් ඒක භාග්‍යතුන් වහන්සේට කරන අසාධාරණයක් නේද? ඒ නිසා මම කල්පනා කළේ නෑ අම්මා මම ඒකට පැහැදිලි කරලා දුන්නා. එහෙම දෙයක් වෙන්නේ නෑ. මේක එහෙම හිතාගෙන ඉඳපු නිසාදෝ මන්ද මේක සැඟවිලා ගියා. ඇත්තටම මේ සැඟවිච්ච දේ තුල මොකද්ද සිද්ධ වුනේ? අම්මා බලන්න බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙන්නට කලිනුත් වෙන ශාස්ත්‍රූවරු හිටියද නැද්ද? සත් ශාස්ත්‍රූවරු එහෙම හිටියනේ. ඒගොල්ලෝ අනිත්‍ය ගැන දැනගෙන හිටියද නැද්ද? දැන් කෙස් තිබිච්ච තත්වෙන් වෙනස් වෙලා විපරිණාමය වෙලා අනිත්‍ය ස්වභාවයට පත් වෙනවා කියන එක දැනගෙන හිටියද නැද්ද? ඕන කෙනෙක් දන්න ඕනේ. දැන් මුස්ලිම් මිනිස්සෙක්ගෙන් අපි අහුවොතින් එහෙම ඔයාගේ ඇස් පුංචි කාලේ තිබිච්ච විදියටම තියෙන්නේ. වයසට ගියාන් පස්සේ පේනීම ඒ විදියටම තියෙනවද? එතකොට කොහොමද කියන්නේ? නෑ අපේ ඇස් පෙනීම දුර්වල වෙනවා. ඒ මිනිස්සු දන්නේ නැද්ද එහෙනම් අනිත්‍ය වෙනවා කියලා? අනිත්‍ය ස්වභාවය දන්නවා. ඊළඟට අපි කල්පනා කරපු බලන්න දුක්ඛ ස්වභාවය මිනිස්සු දන්නේ නැද්ද? මේ අනිත්‍ය බව දුක් බව දන්නේ නැද්ද මිනිස්සු? දන්නවා. හැබැයි එකම එක කාරණයක් බුදුරජාණන් වහන්සේ ලෝකයට, ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ ත්‍රිලක්ෂණයම ප්‍රකට කළා. හැබැයි අනිත්‍ය මේ අනිත්‍ය කියන ලක්ෂණය පිළිබඳව යම් දැනගෙන හිඳීමක් තිබුණා. හැබැයි අනාත්මය කියන ලක්ෂණය මගේ ශාස්ත්‍රූන් වහන්සේ පමණයි, එහෙම නැත්නම් බුදුරජාණන් වහන්සේලා පමණයි ලෝකයට හෙළිදරව් කරන්නේ. ඒ කියන්නේ සත්වයේක් පුද්ගලයෙක් නැහැ. නිස්සත්ව වූ නිජීව වූ ආත්ම භාව සංඛ්‍යාත ස්වභාවයෙන් ශුන්‍ය වූ දෙයක් මෙතන තිබෙනවා කියන කාරණාව පැහැදිලි කළේ කවුද? බුදුරජාණන් වහන්සේලා පමණයි නේද? එහෙනම් බුදුරජාණන් වහන්සේලා පමණක් පැහැදිලි කරන මෙන්න මේ ධර්මතාවයේ නිසා, අනාත්මතාවයේ නිසා තමයි සත්වයෝ සසර දුක කෙලවර කරගෙන නිර්වාණ අවබෝධය කරගන්නේ. එහෙමනම් පින්වත්නි, අන්න ඒ අනාත්ම ලක්ෂණය ප්‍රකට වන කරුණක් තමයි මොකද්ද? මේ හේතුඵල ධර්මය කියලා කියන්නේ. හේතුඵල ධර්මයේ දේශනා කරන ආකාර තුනක් තිබෙනවා. එකක් තමයි කෙටි ක්‍රමය, හෙවත් චතුසත්‍ය ක්‍රමය, චතුරාර්ය සත්‍ය ක්‍රමය. දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය, නිරෝධ සත්‍ය, මාර්ග සත්‍ය කියන මේ හතරක් තිබෙනවා නේද? සමුදය සත්‍ය කියන තණ්හාව ඇති කල්හි තණ්හාව තමයි හේතුව. තේරුණාද මහත්තයා? තණ්හාව කියන හේතුව ඇති කල්හි මොකද්ද වෙන්නේ? දුක ඇති වෙනවා. දැන් මහත්තයා මේ ජීවිතේ ඉපදිලා ඉන්නේ. මේ ජීවිතේ ඉපදුනේ මොකක් නිසාද? පෙර ජීවිතේ කරපු තණ්හාව නිසා. තණ්හා පච්චය උපාදානං, උපාදාන පච්චය භවෝ. එහෙනම් තණ්හාව කියන්නේ දුක්ඛ සමුදය හෙවත් හේතුව. සමුදය කියන්නේ හටගන්න හේතුව. අන්තිමට හටගත්තේ මොකද්ද? භවය හටගත්ත. භවය කියන්නේ මොකද්ද? ඔබ මේ ජීවිතේ ඉපදුනා. මේ ජීවිතේ ඉපදුනා කියන්නේ ඔබට දුකද තියෙන්නේ සැපද? දුක්ඛන්දරාවක්. මොනවද තියෙන දුක්ඛන්දරාව? බැලුවාම වැඩිපුරම තියෙන්නේ දුක් තමයි. සැප තියෙන්නේ ඊටාම සල්පයයි. බුදුරජාණන් වහන්සේ කියනවා ජාතිපි දුක්ඛෝ, ජරාපි දුක්ඛෝ, ව්‍යාධිපි දුක්ඛං, මරණම්පි දුක්ඛං නේ. අප්පියේහි සම්පයෝගෝ දුක්ඛෝ, පියේහි විප්පයෝගෝ දුක්ඛෝ, යම්පිච්ඡන් නලභති තම්පි දුක්ඛං සංඛිත්තේන පංචුපාදානස්කන්ධා දුක්ඛ. පංචුපාදානස්කන්ධයක් තිබෙනවා නම්, උපාදානස්කන්ධ එකක් හෝ තිබෙනවා නම් සසරේ එතෙන්ට සැපයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ නැහැ. එහෙමනම් දැන් තේරෙනවද? මෙන්න මේ දුකක්මයි අපි උරුම කරගත්තේ. මේ පංචුපාදානස්කන්ධ දුකට හේතු වුණේ මොකද්ද? තණ්හාව හෙවත් දුක්ඛ සමුදය. එහෙනම් සමුදය සත්‍යයි දුක්ඛ සත්‍යයි දෙක සලකලා බැලුවාම සමුදය සත්‍ය කියලා කියන්නේ තණ්හාව. ඒක හේතුව. ඒ සමුදය සත්‍ය නැත්නම් හේතුව නිසා හටගත්ත ඵලය මොකද්ද? දුක්ඛ සත්‍ය. එහෙනම් දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය කියන සත්‍ය දෙක ගත්තාම චතුරාර්ය සත්‍යයෙන් හේතුවකුයි ඵලයකුයි තියෙන. එනවාද හේතු ඵල ධමයක්.
හේතුඵල ධමයක්. පැහැදිලිද? හේතුඵල ධම. ඊට පස්සේ නිරෝධ සත්‍යයි මාර්ග සත්‍යයි කියන දෙක ගත්තොත් මාර්ග සත්‍ය කියලා කියන්නේ මොකද්ද? ආරෂ්ඨාංගික මාර්ගය. නිරෝධ සත්‍ය කියන්නේ මොකද්ද? නිවන. යම් කිසි කෙනෙක් ආරෂ්ඨාංගික මාර්ගයේ වැඩුවොත් මොකද වෙන්නේ? නිවනටපත් වෙනවා. එහෙනම් හේතුව මොකද්ද? ආරෂ්ඨාංගික මාර්ගය. ඵලය මොකද්ද? නිර්වාණය. දැන් එහෙනම් එතනක් තියෙන්නේ හේතුඵල දෙකක්. එහෙනම් බුදුරජාණන් වහන්සේ චතුරාර්ය සත්‍ය කියලා දේශනා කළෙත් හේතුඵල ධම. දැන් මේ චතුරාර්ය සත්‍ය කියන හේතුඵල ධම පින්වත්නි ඒ ආකාරයට දේශනා කළාට ඒක තේරුම් ගන්න බොහෝ අයට බැහැ. ඒකට තියුණු ප්‍රඥාවක් තියෙන්න ඕන. තියුණු නුවණක් ප්‍රඥාවක් තියෙන්න. බුදුරජාණන් වහන්සේ කල්පනා කළා මේ සත්වයින්ට මේ ක්‍රමෙන් තේරෙන්නේ නැත්නම් තවත් විස්තර කරලා දේශනා කරන්න ඕන කියලා. අන්න ඒකේ ක්‍රමය කියනවා පටිච්ච සමුප්පාද ක්‍රමය කියලා. ඒක මධ්‍යස්ථ ක්‍රමය. තරමක් දීර්ඝව විස්තර කරනවා. දැන් ඔයත් දැකලා තියෙනවා ඉස්කෝලේ යන කාලේ අපිට යම් පාඩමක් කියලා දෙනකොට ඉස්සෙල්ලම කෙටියෙන් කියලා දෙනවා. ඊට පස්සේ ගුරුතුමිය ඇවිල්ලා කියනවා ඔයගොල්ලන්ට තේරුන්නේ නැද්ද කියලා අහලා තේරුන්නේ නැති අයට ඊට වඩා පොඩ්ඩක් දීර්ඝව විස්තර කරනවා. යම් කිසි කෙනෙක් ඉන්නවා අපි හිතමු කියන කිසි දෙයක් තේරුම් ගන්න බෑ කියලා. එයාට මොකද කරන්නේ? අති දීර්ඝව ගොඩාක් ගැඹුරින් ඒ කියන්නේ ගොඩාක් සරලව කොටස් වලට කඩ බෙදා දක්වමින් විස්තර කරනවා. අන්න බුදුරජාණන් වහන්සේ දෙවණියට මධ්‍ය ක්‍රමය දේශනා කළා මුලින් ක්‍රමයේ තේරුම් නැති අයට. ඒකට කියනවා පටිච්ච සමුප්පාදය. මොනවද ක්‍රම ඒක? ඒකේ තියෙනවා අංග 12ක්. මොනවද අංග 12? අවිද්‍යාව සංස්කාරය නේද? අවිද්‍යාපච්චය සංඛාරා සංඛාරපච්චය විඥානං විඥානපච්චය නාම රූපං නාම රූපච්චය සලආයතනං සලආයතනපච්චය පස්සෝ පස්සපච්චය වේදනා වේදනාපච්චය තණ්හා තණ්හාපච්චය උපාදානං උපාදානපච්චය භවෝ භවපච්චය ජාති ජාතිපච්චය ජරා මරණං ශෝක පරිදේව දුක්ඛ දෝමනස්. එhmeනේ මේ අංග ටික. එතකොට පින්වත්නි මේ අංග 12 බුදුරජාණන් වහන්සේ දේශනා කළා කිව්වා අවිජ්ජා පච්චය සංඛාරා. ඒකේ තේරුම මොකද්ද? අවිද්‍යාව ප්‍රත්‍යයෙන් අවිද්‍යාව නිසා සංස්කාර හැදෙන්නේ. මොනවද සංස්කාර? මොනවද සංකාර? පුඤ්ඤාභි සංඛාර, අපුඤ්ඤාභි සංඛාර, ආනෙන්ජාභි සංඛාර කියන සංඛාර. දැන් පුඤ්ඤාභි සංඛාර කිව්වම පිං ටික නැනම් කුසල් ටික. අපුඤ්ඤාභි සංඛාර කිව්වම අකුසල් ටික. ආනෙන්ජාභි සංඛාර කිව්වම ආනෙන්ජ කියන්නේ න ඉංජ වෙනස් කරන්න බැරි. ඔය අරූපාවචර තියෙනනේ ආකාසානංචායතන කුසලය, නේව විඥානංචායතන කුසලේ, නේව සංඥානා සංඥායතන, ආකින්චඤ්ඤායතන ආදී කුසල් තියෙනෝනේ. මේවා නොවෙනස් කළ හැකි. ඒ කියන්නේ වෙනස් කරන්න බැරි න ඉංජ. මෙන්න මේ ආනින්ජ කුසල. එහෙනම් දැන් තේරෙනවද මේ විදිහේ කුසලයෝ ඒවට කියන මොනවාද? ආනින්ජාභි සංඛාර කියලා. මේ සංඛාරයෝ නිපදවපු නිසා අවිද්‍යාවත් මුල් වෙලා ඒ සංස්කාරයෝ නිපදුණා. අවිද්‍යාව තියෙන තාක්කල් සංස්කාරයෝ නිපදෙනවා. යම් කිසි කෙනෙක් අවිජ්ජායත්තේව අශේෂ විරාග නිරෝධෝ. ඒ කියන්නේ අවිජ්ජාව කියන එක සම්පූර්ණයෙන්ම අශේෂ ශේෂ නැතුව නිරුද්ධ කළොත් එයාට අපි කියන මොකක් කියලාද? කවුරු කියලාද කියන්නේ? අවිද්‍යාව සම්පූර්ණයෙන්ම නැති කළා. අසේක පුද්ගලයා එහෙම නැත්නම් රහතන් වහන්සේ කියලා කියනවා. දැන් රහතන් වහන්සේට එතකොට සංකාර හැදෙනවද? නැහැ. එහෙනම් සංකාර හැදුන් නැති නිසා මොකද වෙන්නේ? අවිජ්ජාපච්චය සංකාර සංකාරපච්චය විඥානං. ඒ කියන්නේ මව කුසකට ගිහිල්ලා බැස ගන්න හෝ එහෙම නැත්නම් ඕපපාතිකව විඥානයක් ඇති වෙන්න හෝ අවස්ථාවක් නැහැ. ඒ නිසානේ තේ කීන බීජා අවිරුල්හි ඡන්දා නිබ්බන්ති ධීරා යථා යම් පදීපෝ කිව්වේ. කීන බීජා සංස්කාරය කියන බීජ නැහැ. යම් ගසක අපි හිතමු බීජ හැදෙන්නේ නැත්නම් බීජ ටික හැදිලා ඉවරයි. නම් මොකද වෙන්නේ? ආයි පැලවෙන්න දෙයක් ඉතිරි වෙන්නේ නැහැ. එහෙනම් ආයිසරය විඥානය කියන ගහක් ඇති වෙන්නේ නැහැ. දැන් තේරුණාද එහෙනම්? එහෙනම් ඔන්න ඔය විදිහටපත් වෙන විදිහ, ඒපත් වෙන්නේ නැති විදිහ හේතුඵල න්‍යායෙන් පැහැදිලි කළා කොහොමද? ඒ කියන්නේ කිසියම් කෙනෙකුට අවිද්‍යාව නැත්නම් සංස්කාර නැහැ. සංස්කාර නැත්නම් විඥානේ නැහැ. ඒ වගේම අනිත් පැත්ත තමයි මොකද්ද කිව්වේ?
අවිජ්ජාව තියෙන තාක්කල් සංස්කාර හැදෙනවා. සංස්කාර තියෙන තාක්කල් විඥානය හැදෙනවා. විඥාන තියෙන තාක්කල් නාම රූප හැදෙනවා. පැහැදිලිද එහෙනම්? එහෙනම් මේ හේතුඵල න්‍යාය පැහැදිලි කරලා දුන්නා බුදුරජාණන් වහන්සේ. හැබැයි ඔය ක්‍රමයටත් කියලා තේරෙන්නේ නැති අය ඉන්නවා. ඇයි? නුවණම ගොඩාක් මදි අය ඉන්නවා. නුවණ ගොඩාක් මදි නම් මොකද කරන්නේ? බුදුරජාණන් වහන්සේ කල්පනා කළා ගොඩාක්ම නුවණින් අඩු අයටත් නිවන් දකින්න මේක වඩාත් සවිස්තරාත්මක ක්‍රමයකින් කරන්න ඕන කියලා ප ဋ ාණය කියන දේශනාව දේශනා කළා. හේතුඵල න්‍යාය අති විස්තර ක්‍රමය. මේක ගැඹුරුද? අතිශයින්ම ගැඹුරුද? දැන් ගැඹුරුයි කියලා බිල්ලෙක් මවා පෙන්නලා ඒ නිසා මොකද වෙන්නේ? කවුරුත් මේකට අත ගහන්නේ නැහැ. ඇත්තටම මේක ගැඹුරුයි තමයි, ගම්භීරයි තමයි. හැබැයි මං අහන ඔය ඇත්තන්ගේ මුහුද ගැඹුරුද? එහෙමයි ස්වාමීන් වහන්සේ මුහුද මහා ගැඹුරුයි. ඕගොල්ලෝ මුහුදේ නාන්න ගිහිල්ලා තියෙනවද? එහෙමයි ස්වාමීන් වහන්සේ නාන්න ගියා. එහෙනම් ගැඹුරු තැනක ඔයගොල්ලෝ කොහොමද නෑවි? පින්වත්නි වෙරළ ගාව වැල්ල ගාව ඒ තරම් ගැඹුරු නෑ. ඒසා සාමාන්‍ය කුඩා දරුවෙකුට වුණත් ඒ වැල්ල ප්‍රදේශයේ ඇවිදින්න, ජල ස්නානය කරන්න, ක්‍රීඩා කරන්න, හැසිරෙන්න පුළුවන් ප්‍රියමනාප ලෙස. තමන්ගේ රුචිය පරිදි. එහෙනම් ඕනෑම මිනිස්සෙකුට තේරෙන්න මේ ප ဋ ාණය කියන එකේ මුල් කොටසක් තිබෙනවා තේරුම් ගන්න පුළුවන්. එතෙන්දී පොඩි ගැටලුවක් තිබෙනවා. මොකද්ද ගැටලුව? මේ ගම්භීර වූ ධර්මය ඊළඟ පිරිසට තේරුම් ගැනීමට හැකි පරිදි දේශනා කරන්න කියලා දෙන්න පිරිසේ අඩු බවක් පැහැදිලිවම තිබෙනවා. දැන් පින්වත්නි මම ඔය ඇත්තන්ගෙන් අහනවා ඔය ඇත්තන්ට උණක් හෙම්බිරිස්සාවක් හැදිච්ච වෙලාවට පැරසිටමෝල් කියලා පෙත්තක් බොනවා නේ, බේත් පෙත්තක් බොනවා. පුංචි දරුවෙකුටත් හැදෙන ඔය වගේ අසනීපයක්. මේ පුංචි දරුවා මොකද කරන්නේ? අර පැනඩෝල් පෙත්ත එහෙම නැත්නම් ඒ පැරසිටමෝල් පෙත්ත දුන්නොත් මේ පොඩි දරුවා බොනවද? බොන්නේ නැහැ. එතෙන්දි වෙන්නේ අසනීපය හොඳ කරගන්න දෙමව්පියන්ට බොහොම අපහසු වෙනවා. දරුවා අසාධ්‍ය වෙලා සමහරට මරණයටපත් වෙන්නත් පුළුවන්. ඒ පිළිබඳව කල්පනා කරපු වෛද්‍ය අංශ ඉස්සර නම් එහෙම නැහැ, මීපැණි වල දාලා අම්මලා බේත් පෙත්ත කුඩු කරලා දෙනවා. නේද? දැන් වෛද්‍ය අංශ වලින් මොකද කරේ? ඒවයි පැණි හදලා තියෙනවා. දැන් පොඩි දරුවට කතා කරන්නේ අම්මලා මොනව කරන්නද? බේත් බොන්න කියලා කතා කරන්නේ. අම්මලා කතා කරන්නේ පැණි බොන්න එන්න පුතේ කියලා. දැන් දරුවත් මොකද වෙන්නේ? හරි ආසයි, පැණි බොන්න ආසයි. හැබැයි ඒ පැණි ඇතුලේ බෙහෙත තියෙනවා. එසා මම උත්සාහ කරනවා ඔය ඇත්තන්ට බේත දෙනවා, හැබැයි පැණි දාලා. වැඩේ හොඳද නරකද? පින්වත්නි, බෙහෙත ලැබෙනවා නම්, රෝගය සුව වෙනවා නම් ඒ සඳහා නරක දෙයක් නොවන පැණි ටිකක් භාවිතා කළාට ප්‍රශ්නයක් නැහැ. ඒ සඳහා රසවත් වන ආකාරයෙන් මේක උගන්වන්නට ඕන. දැන් ඔබ බලන්න, මම මේ ප්‍රඥා නාලිකාව ඔස්සේ සිදු කරන ලද මේ දේශනා මාලාවේ සමහර වෙලාවට පින්වත්නි ඒ ප ဋ ාණ දේශනාව මිනිස්සුන්ගේ ඔළුවට ගෙනියන්න මම දෙන උපමා, උදාහරණ ආදිය ඒ බොහෝ අය කතා කරලා කියනවා අපේ ස්වාමීන් වහන්සේ මේ උදාහරණ කොහෙන්ද ඔබ වහන්සේට එන්නේ කියලා. ඉතින් ඇත්තට මේක මහා අරුමයක් නෙමෙයි, සාමාන්‍ය ජීවිතයේ උදාහරණයක් අරගෙන මිනිස්සෙයින්ට කියලා දෙන්න ඕන. අම්මා ගැඹුරු දෙයක් කියලා දෙන්න අපිට තේරෙන පරාසය දෙයක් ගත්තාම ලේසියි නේද? නේ? අපිට තේරෙන, පෙනෙන, ඇසෙන සීමාවේ දෙයක් උපමාවක් වශයෙන් ගත්තාම ඒ අනුසාරයෙන් යමක් පැහැදිලි කරලා දීම බොහොම ප්‍රායෝගිකයි, මිනිස්සුන්ට වැටහෙනවා. ඉතින් ඒ ක්‍රමවේද අනුගමනය කරලා දෙනවා. දැන් මම කතා කරමින් හිටියේ මේ හේතුඵල න්‍යාය දේශනා කරන්නේ බුදුහාමුදුරුවෝ විතරයි. අනිත් ශාස්ත්‍රුන් වහන්සේලා ඒ හේතුඵල න්‍යාය සම්පූර්ණ පැත්තකට දාලා මොකද්ද කරේ? දේවවාදය කියන එක, නිර්වාණවාදය කියන එක ඉදිරිපත් කළේ. දැන් මිනිස්සයා බිහි වුණේ කොහොමද කියලා ඇත්තොන්ගෙන් ඇහුවොත් කොහොමද කියන්නේ? ඒ ශාස්ත්‍රවරු දේශනා කරන්නේ ਸਰව බලධාරියෙකු විසින් මිනිස්සයා මැව්වා, සත්වය මැව්වා කියලා. නේද? ඒකනේ කියන්නේ ਸਰව බලධාරී දෙවියන් වහන්සේ ඔබ වහන්සේට සියල්ල කළ හැක්කේය. ඔබ වහන්සේ අපගේ මැවුම් කාර්යය වනසේක කියලා කියනෝ නේද? නේ? එතකොට එහෙම කියන්නේ මොකක් නිසාද පින්වත්නි? ඒ ආගම්වල, ඒ දේශනාවල සඳහන් වෙන්නේ අර හේතුඵල ධමයක් ගැන නෙමෙයි. දැන් ඇත්තටම ඔබතුමාගේ මැවුම් කාර්යය කවුද කියලා ඇහුවොත් ඔබතුමා කොහොමද කියන්නේ? කර්මය. මොකද්ද? කර්මය. ඔබතුමා පෙර ජීවිතයේ කරන ලද කර්ම නිසා, එහෙම නැත්නම් සංකාර.
අවිද්‍යාව මුල් කරගෙන කරන ලද කර්ම නැත්නම් සංකාර. අවිද්‍යාපච්චය සංඛාර. සංඛාර පච්චය මොකද උනේ? විඥාණය මේ ජීවිතයට ආවා. තේරෙනවනේ? විඥාණය මේ ජීවිතයට ආවා. එහෙමනම් දැන් තේරුම් ගන්න මේ ජීවිතේ මව් කුසක ඔබ විඥාණයේ පළවෙනි විඥාණයවත් ප්‍රතිසන්දි විඥාණය පහළ වුණේ ඒක ආයේ ਸਰව බලධාරියෙක්ගේ වැඩක් නෙවෙයි. ඔබ පෙර ජීවිතේ කරගන්නා ලද කර්මය ක්ෂය නොවිච්ච නිසා, රහත් නොවිච්ච නිසා ඔබ මේ ජීවිතේ ප්‍රතිසන්දි ලබන්න සුදුස්සෙක් වුණා. එහෙනම් ඒක ਸਰව බලධාරියෙක් කරපු දෙයක් නෙමෙයි, තමන්ගේම කර්මය. ඉතින් මේක බලන්න කොයිතරම් නිර්වුල් ධර්මයක්ද කියලානේ. කොයිතරම් ඇඟට හිතට වදිනවද කියලා. ඉතින් මේකේ හැංගිච්ච තැන් නැහැ. නේ? සැඟෙවුණු බොරු නැහැ. මේකේ සත්‍යම තිබෙනවා. ඉතින් මේ සත්‍ය ප්‍රකාශ කරන හොඳම කොටස කොහෙද? ප ဋ ාණ ප්‍රකරණේ තමයි තිබුණේ. ඒක දැනගත්ත උදවිය ගැඹුරුයි කියලා හිතලා අනිත් අයට සමහර අයට කියලා දුන්නේ නැහැ. තව සමහර උදවිය විශේෂයෙන්ම ගිහි උදවිය අපි මේක දැනගත්තාම අල්ලපු ගෙදර එක්කෙනත් මේක දැනගත්තොත් එයත් මගේ ලෙවල් එකට මේන නිසා ඒක කීවේ නැහැ. ඒ නිසා මේකේ ව්‍යාප්තිය අඩුවීමක් සිද්ධ වුණා. මට ඕන වුණා එක්තරා දවසක අවුරුදු 5ක් ඇතුළත ලංකාවේ සෑම සිංහල බෞද්ධ ගෙදරකම ප ဋ ාණය සජ්ජායනා කරන ගෙයක් බවට පත් කරන්න. මේ දැක්ම මට ඇති වුණා. හිතන්න පටන් ගත්තම. එදා ඉඳලා ප ဋ ාණ ධර්ම වන්දනාව පොත් බෙදා හරිමින් ඊළඟට ප ဋ ාණය අධ්‍යයනය කරමින් ප ဋ ාණය සජ්ජායනා කරමින් ඒ වගේම සොළොස්ම ස්ථානවලම පින්කම් සිද්ධ කරමින් මේ පින්කම් මාලාවන් කරමින් සිද්ධ කරගෙන යන්ට යෙදුණා. විශේෂයෙන්ම ඒ සූවිසි ප්‍රත්‍යයන් අරමුණු කරමින් පහන් 24000ක්, හඳුන් කූරු 24000ක්, මල් 24000ක් ආදී පූජා කරමින් සිද්ධ කරනවා. දැන් අපි සොළොස්ම ස්ථාන වලින් මේ වන විට සොළොස්ම ස්ථාන 4ක ඒ පින්කම් සිද්ධ කරලා අවසන් කරලා තිබෙනවා. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් පින්කම් කරලා පුළුවන් ද ප ဋ ාණය තේරුම් ගන්න කියලා. පින්වත්නි හොඳට මතක තියාගන්න ඕන අපිට තිබෙන පින්වල ඒ වගේම කුසලයන්ගේ පාරමිතාවල යම් යම් අඩුපාඩු නිසා තමයි අපිට මේවා නොවැටහෙන්නේ නොලැබෙන්නේ. ඒ පින් පිරෙනකොට මිනිස්සු ඒ ඉතින් ප ဋ ාණ ධර්මයේ වෙනුවෙන් මගේ බුදුරජාණන් වහන්සේගේ ගම්භීර සද්ධර්මයේ වෙනුවෙන් එක ප්‍රත්‍යයකට පහන් 1000 බැගින් පත්තු කරනවා නම් ඒ මනුස්සයාට ඒ ප්‍රත්‍ය නොවැටහි තිබෙයිද? ඔන්න වැටහෙන්න පටන් ගන්නවා. ඒක පුදුම ධර්මතාවයක්. සත්‍ය වශයෙන්ම මම ඔබට කියන්න ඕන මේ අවුරුද්දේ මේ ජනවාරි මාසෙනේ ගිය අවුරුද්දේ අප්‍රේල් මාසේ පළවෙනිදා රුවන්වැලි මහා සෑරජානන් වහන්සේ ළඟ ඒ මහා පිංකම කරනකොට මට ප ဋ ාණය කියන එකේ ගාථා ටික කටපාඩමින් කියන්නවත් බෑ. ගැඹුරු තේරුම කෙසේ වෙද්ද ගාථා ටික කටපාඩමින් කියන්නවත් බෑ. ඊට පස්සේ ඒ පිංකම සිද්ධ කරලා අවසාන වෙනකොට පින්වත්නි මේවා වැටහෙන්න පටන් ගන්නවා. ඒ නිසා තමයි මේ අතන්ට මම කියන්නේ ඒකේ අද්දුටු ප්‍රත්‍යක්ෂ බවක් තිබෙනවා අපිට. එහෙමනම් පින්වත්නි දැන් ඒ වෙනකොට එතකොට කල්පනා කරන්න මාස 7ක් 8ක් ඇතුළත මේ ප ဋ ාණ ධර්මයේ මිනිස්සුන්ට කියා දෙන්න තරම් අපිට පුළුවන්කම ලැබුණා නම් තේරෙනවද? මේක සජ්ජායනා කිරීම, මේ වර්ධනය කිරීම සඳහා පහනක් හෝ දැල්වීම, මලක් හෝ පූජා කිරීම තුලින් මේක පුළුවන් වෙනවා කියන කාරණාව දැන් ප්‍රත්‍යක්ෂයිනේ. ඒ නිසා මේක පුදුම ආනිසංසදායක ධර්ම කොටාසයක්. විශේෂයෙන්ම අම්මලා විමසලා තිබුණේ ස්වාමින් වහන්සේ මේ ප ဋ ාණ දේශනාවේ ආනිසංස තේරුම් කරලා දෙන්න කියලා. එහිදී මතක තබා ගන්න ඕන. ඉස්සර මට මතකයි අපේ ගුරු දේවෝත්තමයන් වහන්සේ අවසරයි දෙනියයි උපසම ස්වාමීන් වහන්සේ මතක් කරනවා බුරුම රටේ මිනිස්සු මේ ප ဋ ාණේ සජ්ජායනා කරලා ගත්ත ආනිසංස ලෞකික විපාක ලෝකෝත්තර විපාක ගැන ස්වාමීන් වහන්සේ සඳහන් කරනවා අපිත් එක්ක. එතකොට උන්වහන්සේ සඳහන් කරන නිතරම ඒ රටේ ඉන්න මිනිස්සු සාමාන්‍ය ටැක්සි ඩ්‍රයිවර් කෙනෙක් වුණත් උදේට වාහනයට ගන්නකොට ප ဋ ාණේ සජ්ජායනා කරලා තමයි ගන්නෙ මතකෙන්. අවාසනාවකට අපි මේ දේශනාවන් පටන් ගන්න කාලේ ලංකාවේ ඉතින් අපිටත් බෑ ඒ කාලේ අපිටත් බෑ ලංකාවේ සමහර ස්වාමින් වහන්සේලා පවා ප ဋ ාණේ කියන්නේ මොකද්ද කියලා ඇහුවාම ප ဋ ාණේ සතිපට්ඨානෙද කියලා අහනවා. ඒ මට්ටමට තිබුණේ. ඊළඟට මිනිස්සු ගැන ඉතින් කවර කතාවද? සාමාන්‍ය ගිහියෝ ගැන කවර කතාවද?
අපේ ස්වාමීන් වහන්සේලා පවා නොදැන හිටියනම් ගිහියෝ ගැන කතා කවරක්ද? පින්වත්නි එතකොට ඊළඟට මොකද වෙන්නේ? ඔන්න දැන් ඒ බුරුම රටේ ආනිසංස ගැන තමයි අපිට කියලා දුන්නේ ස්වාමීන් වහන්සේ. මේවයි මිනිස්සු උදේට ප ဋ ාහනේ සජ්ජායනා කරලා ගියාම ඒ මිනිස්සුන්ගේ ආරක්ෂාව එකක් තමයි රියානතුරු වලට භාජනය වෙන්නේ නැහැ කියලා ඒ මිනිස්සු තුල ලොකු විශ්වාසයක් තියෙනවා. ඒ වගේම ඒ ආරක්ෂාව තිබෙනවා. දෙවැනි කාරණාව තමයි ඒ මිනිස්සුන්ට මුදල් හදල් අඩුවක් නැහැ. ප ဋ ාහනේ සජ්ජායනා කරන මිනිස්සුන්ට නිරන්තරයෙන්ම ඒකේ ආනිසංස වශයෙන් මේ ආර්ථිකමය ලාභයකුත් ලැබෙනවා කියලා. දැන් මම ඕවා මුලින් දේශනාවක දෙහික කිව්වා. දැන් වර්තමානයේ ඉන්න ඕනේ निराගමික කියලා පිරිසක්. ඒගොල්ලන්ට මේවා අහන්න ලැබිච්ච ගමන් ඔන්න කියන්න පටන් ගන්නවා මේක බිස්නස් එකක් කියලා. මේ බුදුහාමුදුරන්ගේ දහම සජ්ජායනා කළා ඔන්න සල්ලි හොයන්න පටන් ගන්නවා කියලා මිනිස්සු ඒකට චෝදනා කරන්න පටන් ගන්නවා. නමුත් පින්වත්නි මේගොල්ලෝ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ස්වාක්ඛාත බවවත් දන්නේ නැහැ. මොකද්ද ස්වාක්ඛාතය කියන්නේ? මුල පිරිසිදුයි, මැද පිරිසිදුයි, අග පිරිසිදුයි, ඒ වගේම අර්ථ සහිතයි, ව්‍යංජන සහිතයි, කේවල පරිපූර්ණ. හාත්පස පිරිසිදුයි. දැන් බලන්න මහා මංගල සූත්‍රයේ මුලට අරගෙන තියෙන්නේ මොකද්ද? අසේවනාච බාලාන, පණ්ඩිතානංච සේවනා. මහතේ යම්කිසි කෙනෙක් බාලයෝ ඇසුරු කරන්න පටන් ගත්තොත් මොකද වෙන්නේ? බාලයෝ ඇසුරු කරන්න පටන් ගත්තොත් හවස් වෙනකොට කතා කරනවා යන් අපි හවසට මොනවා හරි මත්පැන් ටිකක් පානය කරන්න කියලා. දැන් මේ මත්පැන් පානය කරපු මනුස්සයාට පුළුවන්ද ඊට පස්සේ තියෙන මාතා පිතූ පට්ටානම් කරන්න පුළුවන්ද? පුත්තදාරස්ස සංඝව කරන්න පුළුවන්ද? බෑ. එහෙනම් ඒකට මුලින්ම බුදුරජාණන් වහන්සේ කියලාම අසේවනාච බාලාන. බාලයෝ ඇසුරු කරන්න එපා කියලා. දැන් ඕගොල්ලෝ දහම ඉගෙන ගත්තා කියලා මාතා පිතූ පට්ටානම් කරන්නේ නැද්ද? අම්මට තාත්තට උපස්ථාන කරන්නේ නැද්ද? අනාකුලාච කම්මන්තා නිවැරදි කර්මාන්ත කරන්නේ නැද්ද? එහෙනම් බුදුරජාණන් වහන්සේ මේ සත්වයින්ට චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධයට විතරයි දේශනා කළේ කියලා කතාවක් තියෙනවද? නෑ. සාමාන්‍ය ජීවිතේ ගත කරන මිනිස්සුන්ට ජීවිතේ ජය ගන්නත් දේවල් ටිකක් මේ ධහම තුල පැහැදිලිවම කියලා තියෙනවා. ඒකයි මේ කියන්නේ කියන්න ඕන පිළිවෙල දේශනාවක් කරලා තියෙන්නේ. මුලට කියන්න ඕන ඒවා මුලට කියලා. ඒ කියන්නේ ලෞකික ජීවිතේ මහත්තයා ජීවත් වෙලා ඉන්න එපා නේද? ඉස්සෙල්ලම කාලා ඉන්න එපානේ. හොඳට ජීවත් වෙලා ඉන්න එපා. දැන් මහත්තයාට මුදල් තිබුණ නැත්නම් අද ධර්ම දේශනාවක් මේ සඳහා විකාශනය කරන්න සල්ලි තියනවද? එසා හොඳ රැකියාවක් කළා, හොඳට මුදල් උපයාගෙන, දරුවෝ හොඳ තැන් වලට යවලා නේ. එහෙනම් මේ විදිහට අම්මට තාත්තට සලකාගෙන හොඳට හිටපු නිසා නේද අද ධර්ම දේශනාවක් ලෝකේ පුරා විකාශනය කරන්න අද ඔබට ශක්තිය ලැබුණේ. එහෙනම් අම්මා ඔය ඇත්තෝ හිතන්නකෝ යම්කිසි කෙනෙකුට මුදල් හදල් නැතුව රෝගී වෙලා දුකටපත් වෙලා ඉන්න වෙලාවේ ඒ මිනිස්සයා ප ဋ ාහනේ සජ්ජායනා කරලා සුව වුණොතින් හොඳද නරකද? දැන් ඒ මිනිස්සයා ප ဋ ාහනේ සජ්ජායනා කරලා හොඳ වෙලා ඒ මිනිස්සයාට ඒකෙන් මුදල් හදල් ලැබිලා ඒ මිනිස්සයා ඉන්පස්සේ ඒවා පින්කම් වලට යොදවලා ඒ වගේම මුදල් හදල් වැඩිපුර තියෙන නිසා ඒ මිනිස්සයාට කාලය ඉතුරු වෙලා ඒ මිනිස්සයා ඒවා පොත්වල දාගෙන පොලියෙන් ජීවත් වෙමින් ඒ මිනිස්සයා ඒ ඉතුරු වෙච්ච කාලයේ බණ භාවනා වලට යොදවලා විදර්ශනා කරලා ඒ මනුස්සයට නිදහස ලැබිලා නිවන් දකින්න පාර හොයාගත්තොත් නරක ධම්ම. අද සමහර වෙලාවට අම්මලා මිනිස්සු දවසකට සමහරට දෙතුන් දෙනා කතා කරලා කියනවා අම්මලා සමහරට අනේ ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට බුදු බව අත් වෙන්න අපි ප ဋ ාහන ධර්ම වන්දනාව කියන පොත හොයාගෙන සජ්ජායනා කළා. අපේ මෙච්චර කල් තිබිච්ච මේ ප්‍රශ්න විසඳුණා ස්වාමීන් වහන්සේ. ඒ ප ဋ ාහන ධර්මය ආනිසස. අද උදෙත් එන්න සූදානම් වෙලා ඉඳිද්දී එක තරුණ පුතෙක් කතා කළා. බදුල්ල ප්‍රදේශයේ මම ඉන්න ආරණ්‍ය සේනාසනේ කිට්ටුව. ඒ පුතා කතා කරලා කිව්වා ස්වාමීන් වහන්සේ අපිට ලොකු කරදරයක් වෙලා තිබුණා. කරදරයක් කරලා ඔය නොපෙනෙන බලවේග වලින් කරදරයක් කළා. තියෙනෝනේ ඔය අනවින කොඩ විනාදී අන්න ඒ වගේ දෙයක් කළා. මුළු ගෙදරම කට්ටිය සීසී කඩ ගියා කිව්වා. අම්මා ගෙදරින් ගියා කිව්වා. ඒ ඔක්කොම විස්තර කරලා කිව්වා ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේගේ පොත මට ලැබුණා කිව්වා. පොත ලැබිලි වෙරලා මම ප ဋ ාහනේ සජ්ජායනා කරා කිව්වා. ඒ වගේම සෙට් අර ඒ කියන්නේ ඒගොල්ලෝ කියන්නේ සෙට් එකේ කියලා කැසට් එකේ ඒ ගුවන්විදුලි යන්ත්‍රයේ ඒගොල්ලෝ ඒක උදේ හවස මේ ගොඩක් ගමේ අයට මෙහෙන්න දැම්ම කිව්වා. ස්වාමීන් වහන්සේ හරි පුදුමයි කිව්වා. ඒක දාලා සතියක් ගියේ නෑ කිව්වා අම්මා ගෙදර ආවා කිව්වා. ඒ වගේම ඒ දරුවා විවාහ වෙන්න හිටපු නිවසේ ඒ දැරිවියගේ අම්මයි තාත්තයි දෙන්න මෙයා බැනලා ප්‍රතික්ෂේප කරලා ඉඳලා තියෙනවා. අද මට කතා කරලා කිව්වා ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට පින් දෙන්නයි මම මේ කතා කරේ. අපි මේ අසවල් දිනේ අපේ ගෙදරින් දැන් අර
දැරිවියගේ ගෙදරට බලන්න යනවා. ඒක මේ කඩාකල්පල්ම වෙලා තිබුණේ සායනාංශ ප ဋ ාණේ සජ්ජායනා කරාට පස්සේ මේ ගෙදර තිබිච්ච ප්‍රශ්න ඔක්කොම දුරු වෙලා දැන් මට මුදලුත් ලැබෙනවා රැකියාවකුත් තියෙනවා ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට බොහොම පිං කියලා පිං අනුමෝදන් කරන්නයි ඒ දරුවා කතා කරේ. ඉතින් මට මේ ප ဋ ාණයේ ආනිසංස අහපු නිසා මම ඔයත්තන්ට මතක් කළේ මේ වගේ හැම පැත්තකින්ම හාත්පසම රැකවරණය ලැබෙන දෙයක්. අනිත් එක හොඳට මතක තියාගන්න ඕන එකක්. පින්වත්නි අපි මේ ප ဋ ාණේ සජ්ජායනා කරනකොට පින්වත් දෙවිවරු කැමතිද නැද්ද? කැමති. ඇයි ඒකට හේතුව? සමහර දිව්‍ය ලෝකවල දෙවිවරුන්ට බුදුරජාණන් වහන්සේ පිරිනිවන් වැඩලා තාම දින 25ක් විතර වෙන්නේ. ඒ කියන්නේ මාසයක්වත් ගත වෙලා නැහැ. දැන් ඔය ධර්මයේ සඳහන් වෙනෝනේ මනුස්සානං පන වස්ස සතානං තාවතින්සානං දේවානං ඒකෝ රත්තින් දිවෝ කියලා. මනුස්සයින්ගේ වර්ෂ වලින් වර්ෂ 1000ක් වර්ෂ 100ක් වස්ස සතානං වර්ෂ 100ක් තාවතින්සානං දේවානං ඒකෝ රත්තින් දිවෝ. එක රාත්‍රී කාලයයි දිවා කාලයයි. එක රාත්‍රී කාලයයි දිවා කාලයයි. එහෙමනම් ඒගොල්ලන්ට රාත්‍රී කාලයයි දිවා කාලය එකයි කියන්නේ මොකද්ද? දින එකයි. එහෙමනම් දින එකක් ඒගොල්ලන්ට ගත වෙලා තියෙනවා කියන්නේ මොකක්ද? අපේ වර්ෂ 100ක් දින එකයි නම් අපිට වසර බුදුරජාණන් වහන්සේ පිරිනිවන් වැඩලා වසර 2567ක් වෙනවා. ඒක බෙදුවොතින් 100ෙන් 25.67ක් වගේ වෙන්නේ. ඒ කියන්නේ තාම ඒගොල්ලන්ට දින 26ක්වත් නැහැ. එහෙමනම් පින්වත්නි ඒගොල්ලෝ බුදුරජාණන් වහන්සේ එහෙමනම් ඒ දෙවිවරු බුදුරජාණන් වහන්සේ සියසින්ම දැකලා තියෙනවා. බුදුරජාණන් වහන්සේගේ සද්ධර්ම දේශනාව ඒගොල්ලන්ගේ කනින්ම ශ්‍රවණය කළා තිබෙනවා. ඒ නිසා ඒගොල්ලන්ට බොහොම හුරුයි ඒ පින්වත් දෙවිවරුන්ට බොහොම හුරුයි බුදුරජාණන් වහන්සේගේ මේ ගම්භීර වූ ප ဋ ාණ ධර්මය. අපි කවුරු හරි කෙනෙක් තමන්ගේ නිවසක මේ ප ဋ ාණයේ සජ්ජායනා කරනවා නම් අපේ මහත්තයා මොකද වෙන්නේ? අර දෙවිවරුන්ට බොහොම ප්‍රියයි ඒ ඇත්තෝ තමන්ගේ නිවස ගාවට ඇවිල්ලා මේක ශ්‍රවණය කරනවා. ඒ වගේම බුද්ධ ශාසනය ආරක්ෂා කරගන්න මේ ප ဋ ාණ දේශනාව නැවත මතු කරලා ගන්න අයට රැකවරණය ආරක්ෂාව වස්තුව ලබා දෙනවා. දැන් අපි සමහර ළමයි ඇවිල්ලා කියනවා ස්වාමින් වහන්සේ හරි පුදුමයි මම හිතුවෙත් නෑ ලාච්චුවේ මෙච්චර මුදලක් තිබ්බා ඒක කොහොම ආවද කියලාවත් මන් දන්නේ නැහැ කියලා. එතකොට ඒ දෙවිවරුන්ගේ රැකවරණේ ආරක්ෂාව ලැබිච්ච ක්‍රමය. එක්තරා ගුරුතුමියක් මට සඳහන් කරනවා ස්වාමින් වහන්සේ ගිය අවුරුද්දේ අප්‍රේල් මාසේ 16 වෙනිදා සිංහල අලුත් අවුරුද්දට ඒ අම්මට ඇඳුමක්වත් ගන්න ගුරුවරුන්ට ඒ ලැබිච්ච සොච්චම් පඩිය ණයවලට කැපිලා ඉවර වෙලා. ගෙදර දරුවන්ට ඇඳුමක්වත් අරන් දෙන්න මුදලක් නැතුව බොහෝම දුකටපත් වෙලා කිව්ව හිටියේ. ඒ වෙලාවේ එතුමිය බොහොම දුකටපත් වෙලා ඉන්නකොට දවසක් ගෙදරටම ආවලු අවුරුද්දට දවස් කිහිපයකට කලින්. පරණ ගෝලයෙක් ඇවිල්ලා ලියුම් කවරයක රුපියල් 20000ක් දාලා ගුරු මෑණියනි මේක මගේ ගුරු පඬුරක් වශයෙන් තියාගන්න කියලා දීලා ගියාලු. දැන් බලන්න ඒ මිනිස්සයා කොහෙන් ආවද? ඒ නැති බැරි වෙලාවේ දුකටපත් වෙලා ඉන්න වෙලාවේ ඒකට පිහිට වෙන්න මොන විදිහට ආවද කියන කාරණාව අපිට ඒකට හිතා ගන්නවත් අපහසුයි. නමුත් පින්වත්නි එවැනි සිදුවීම් විශාල ප්‍රමාණයක් අපිට දැන් ගොඩාක් උදවිය කියනවා. ඉස්සර අපිට කතා කරන්න තිබුණේ බුරුමේ ආනිසංස විතරයි. දැන් ලංකාවේ අම්මලා ලංකාවේ දරුවෝ බොහෝ උදවිය ඇවිල්ලා කියනවා අනේ ස්වාමින් වහන්සේ මෙහෙම දේවල් අපිටත් දැන් සිද්ධ වෙනවා. එක්තරා රෝහලක සිදුවෙච්ච සිදුවීමක්. එක්තරා යන්ත්‍රයක්. ඒ යන්ත්‍රය ඊට කලින් දවසේ හිටපු ඒ කියන්නේ ෂිෆ්ට් එකට වැඩ කරන අයනේ ඉන්නේ. වෙලාවල් මාරු වෙන වැඩමුර. ඒ කලින් දවසේ වැඩමුරේ හිටපු කෙනා ස්විච් එක දාලා ගිහිල්ලා. ඒ ස්විච් එක දාපු මැෂින් එක ඇතුළට ඒක අධික ඒ කියන්නේ වෝල්ටීයතාවයක් තියෙන මැෂින් එකක්. ඒ මැෂින් එකේ ස්විච් එක ඔන් කරලා තියෙද්දි කවුරු හරි කෙනෙක් අත දැම්මොත් අත අලු වෙලා යනවා කියනවා. මේ අම්මා ප ဋ ාණ ධර්ම වන්දනාව පොත අරගෙන උදේ සජ්ජායනා කරලා තමයි වැඩට ගිහිල්ලා තියෙන්නේ. වැඩට ගිහිල්ලා එයා දන්නේ නැහැ මේකේ ස්විච් එක ඔන් කරලා කියලා. මහත්තයලා දැකලා ඇති ඔය රෝහල් වල තියෙන උපකරණ තම්බන ඒවා. ඔය සැත්කම් උපකරණ එහෙම තම්බන්නේ. අධික වෝල්ටීයතාවයකින් ඒ රත් කරන එකක් ඒක. මේ මිනිස්සයා දන්නේ නැතුව ඒ ඇඳුම් එහෙම වගේක් තිබිලා ඒක ඇතුලේ ගන්න අත දාලා.
අත දානකොටම අනිත් කාර්ය මණ්ඩලයේ අය දුවගෙන ඇවිල්ලා අඬාගෙන අඬන්න පටන් ගත්තලු මේ නම කියලා මේ අසවල් කෙනා ඉවරයි කියලා. ඉතින් ඒගොල්ලන් හිතලා තියෙන්නෙම මේ මිනිස්සු දැන් ස්විච් එක දාලා තියෙනවා කියලා දන්නවා. අනිත් අය කෑ ගහගෙන ආවලු මෙයා ඉවරයි කියලා. ඊට පස්සේ ඇයි මොකද උනේ කියලා විමසලා බලනකොට මේ මිනිස්සයා කිව්වලු මට පොඩි හිරිවැටීමක් විතරයි උනේ කියලා. මට පොඩි හිරිවැටීමක් විතරයි උනේ කියලා. නමුත් අනිත් අය, ඒ කියන්නේ ඇත්තට මේක හරි ප්‍රසිද්ධ කාරණාවක් මේ පැත්තේ. ගොඩාක් උදවිය දැන් කියනවා ඒ කාරණාව මතක් කරලා මේ ප ဋ ාණ ධර්මයේ තිබෙන හාස්කම ගැන. ඉතින් දැන් ඕවා පිළිගන්නේ නැති පිරිසක් නේ වෛද්‍යවරු සහ නේද? ඒ බොහෝ භෞතිකවාදී පිරිස්නේ. නේද? ඒ අය මේ ධර්මීක කොටස් ගොඩක් අය පිළිගන්නේ නැහැ. ඒ වගේ මේ හාස්කම් කියන දේවල් පිළිගන්නේ. ඒවට කියන්නේ නෑ ඒ වෙලාවේ කරන්ට් එක නැතුව තියෙන්නේ නැති. එක්කෝ ඒකේ වෝල්ටීයතාවය අඩු වෙන්නේ නැති. නේද? එහෙම නැත්නම් එයාගේ අත ස්පර්ශ වෙන්නේ නැතුව ඇති. දැන් වෙන ඕන කෙනෙක් ඒක ඇතුළට අත දැම්පු ගාම ස්පර්ශ නොවුනත් අළු වෙලා යනවා කියලා කියනවා. ඒකේ ඒ තරම් අධි වෝල්ටීයතාවයක් තියෙන යන්ත්‍රයක්. ඒකේ සඳහන් ඒකේ මේ පස්සේ අපි දුටුවා. ඒකේ පින්තූර පවා අපි දුටුවා. විනාඩි කිහිපයක් ඇතුළත මේ මැෂින් එක සම්පූර්ණයෙන්ම අළු වෙලා ගිහිල්ලා. විනාඩි කිහිපයක් ගත වෙලා තියෙන්නේ මේ මැෂින් එක සම්පූර්ණයෙන් අළු වෙලා ගිහිල්ලා. එතකොට එතුමියට රැකවරණය ලැබුණේ කොහොමද භෞතික විද්‍යාත්මකව කියන්න බැහැනේ. ඒ වගේ අවස්ථානම් පින්වත්නි බොහෝ විශාල අතිවිශාල ප්‍රමාණයක් මේකේ සඳහන් කරන්න පුළුවන් උපමා වශයෙන් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ප්‍රායෝගික ජීවිතේ මිනිස්සු ගත්තු ප්‍රයෝජනයන් පිළිබඳව. ඉතින් බුදුරජාණන් වහන්සේගේ මේ ශාසනයෙහි ඉක්මනටම අතුරුදහන් වෙලා යාමට නියමිත ධර්ම කොටහසේ වෙන ප ဋ ාණය කියන එක යම් කිසි කෙනෙක් ආරක්ෂා කරනවා නම්, ආරක්ෂා කරනවා කියලා කියන්නේ සජ්ජායනා කිරීම හෝ කරනවා නම්, එහෙම නැත්නම් ශ්‍රවණය කිරීම හෝ කරනවා නම්, එහෙම නැත්නම් ඉගෙන ගැනීම හෝ කරනවා නම් නේද? ප ဋ ාණය දැන් අපි හිතමු ඔය ඇත්තෝ දැනට ධර්මදේශනා විශාල ප්‍රමාණයක් නරඹන්නට ඇති. අන්න ඒ ආකාරයට මේවා තේරුම් ගන්න හෝ උත්සාහ කරනවා නම් පින්වත්නි, ඒ අයට විශේෂයෙන්ම ඒ සම්‍යක් දෘෂ්ටික දෙවිවරුන්ගේ රැකවරණය ලැබෙනවා. ඊළඟට මතක් කරන්න ඕන ප්‍රධාන කාරණාවක් තිබෙනවා. වර්තමානයේ වෙන විට බොහෝ උදවිය මරණයටපත් වෙන වෙලාව වෙන විට බොහොම අසරණ වෙනවා. ඒකට හේතුවම මොකද්ද? ධර්මයේ රැකවරණය හදාගෙන නැහැ. ඔය ඇත්ත දැකලා ඇති වයෝවෘද්ධ අය මරණාසන්න වෙලාවේ බොහෝම දුකින් කෑ ගහනවා. මොනවා කියලාද මේ ඇත්ත කෑ ගහන්නේ? සමහරවට කෑ ගහනවා අනේ මාව පුච්චනවෝ, මාව පිච්චෙනවෝ. එහෙම නැත්නම් කියනවා මාව අරගෙන යන්න 4 දෙනෙක් 5 දෙනෙක් ඇවිල්ලා ඉන්නව ඇඳ වටේ. ඔය ආදි වශයෙන් කරුණු කාරණා කියනවා. සමහර අය කියනවා මට බොහෝම තිබහයි, කොච්චර වතුර දුන්නත් තිබහ යන්නේ නැහැ. පැහැදිලිද? දැන් මේකට හේතුව කාරණාව මොකක්ද කියලා බැලුවහම සමහර අයගේ වස්තු දුර්වලතාවය සහ චිත්ත දුර්වලතාවය, කියන්නේ කායික දුර්වලතාවය, සිතේ දුර්වලතාවය දෙකම ඇති වෙනෝනේ මරණාසන්න වෙලාවේ. ලෙඩ වෙලා නේ. මෙන්න මේ වෙලාවේදී තමන්ගේ මළගිය ඥාතිවරු නරක තැන්වල ඉන්නවා නම්, ඒ කියන්නේ പ്രേත ආදී ආත්ම භාව ලබලා ඉන්නවා නම්, ඒ අය ලං වෙනවා මෙන්න මේ මරණාසන්න කෙනා ගාවට. මරණාසන්න කෙනා ගාවට ලං වෙලා මොනවද කරන්නේ? ඒ අය කැමති දැන් අපි හිතමු මෙතුමියගේ ආච්චි අම්මා කියලා. මැරිලා අපි හිතමුකෝ പ്രേත ලෝකයක ඉන්නවා කියලා. ඔන්න പ്രേත ලෝකයක ඉන්නවා නම් මෙතුමිය අසාධ්‍ය වෙලා මරණාසන්න වෙනකොට මෙතුමිය ළඟට ඇවිල්ලා කියනවා දුව කියලා කතා කරනවා. එතකොට අත්තම්ම දැක්කහම කාලයකට පස්සේ මොකද වෙන්නේ? මේ අම්මට ආසාවක් ඇති වෙනවා මගේ අත්තම්මනේ කියලා බොහොම ආදරයක් ඇති වෙනවා. ඕගොල්ලෝ නිකමට කල්පනා කරලා බලන්න දැන් අපි මෙතන හිටියට මෙතන අපි හිතමු මලගිය ඥාතියෙක් പ്രേතෙක් ඕගොල්ලන්ගේ ඇවිල්ලා මෙතන බණ ඇහුවොත් ඔයත්තන්ට පේනවද? පේන්නේ නැහැ. හැබැයි මරණාසන්න වෙලාවේ පේන්න පටන් ගන්නවා. අපේ මහත්තයා ඇයි එහෙම පේන්නේ? මරණාසන්න වෙලාවේ පේන්නේ ඇයි? සාමාන්‍ය වෙලාවේ සාමාන්‍ය කෙනෙකුට නොපෙනී මරණාසන්න වෙලාවේ පේන්නේ ඇයි? මතක තබා ගන්න ඕන යම් කිසි කෙනෙක් මරණාසන්න වෙනකොට කර්මය, කර්ම නිමිත්ත, ගති නිමිත්ත කියන තුනක් ඉදිරිපත් වෙනවා. කර්මයේ වශයෙන් මල් පූජා කරපු කුසල කර්මයක්. තවත් කෙනෙකුට සතෙක් මරපු අකුසල කර්මයක්. ඔය කුසල කර්මයක් හෝ අකුසල කර්මයක් මතක් වෙනවා. ඒවට කියනවා කර්ම කියලා. කර්ම නිමිති වශයෙන්
දැන් ඔන්න මේ අම්මට මතක් වෙනවා පිළිගන්නපු දැහැත් වට්ටිය මතක් වෙනවා. දැන් ඒ මොකද්ද? කුසල කර්මයේ ධර්ම දානමය කුසල කර්මය ඒට යොදාගත්තා වූ දැහැත් වට්ටිය කර්ම නිමිත්ත. පැහැදිලි? තවත් කෙනෙකුට මතක් වෙනවා සතෙක් මරපු කැත්ත, ලේ තැවරුණු කැත්ත. ඒ කියන්නේ මොකද්ද? සතා මැරීම ප්‍රාණඝාත කර්මය. කර්ම නිමිත්ත මොකද්ද? සතා මරන්න ගත්ත කැත්ත, එහෙම නැත්නම් වෙඩි තියපු තුවක්කුව, ඇනපු උල මතක් වෙනවා. බිලී කොක්ක මතක් වෙනවා. ඒක කර්ම නිමිත්ත. ඊළඟට ගති නිමිත්ත. ගතිය කියන්නේ ඊළඟට උපදින තැන. සමහර අයට ගිනි දැල් පේනවා. ඒ කියන්නේ නිරේ උපදින ළඟයි. සමහර අයට තනකොළ පේනවා. ඒ කියන්නේ තිරිසනෙක් වෙන්න ළඟයි. සමහර අයට ගඳ දැනෙනවා. ප්‍රේතෙක් වෙන්න ළඟයි. සමහර අයට සෙමසොටු පේනවා. ඒ කියන්නේ ප්‍රේතයෝ වෙන්න ළඟයි. පැහැදිලිද? දැන් මේ කර්ම නිමිති. දැන් තව සමහර අයට දිව්‍ය රත පේනවා. ඔයත් අහලා ඇති දුටුගැමුණු රජතුමා මරණාසන්න වෙලාවේ රුවන්වැලි මහා සෑ සලපතල මළුවට අරගෙන ගියාම රජතුමාට විතරක් පේනවා. අනෙකුත් එතන හිටපු කිසිම ගිහියෙකුටවත් කිසිම පැවිද්දෙකුටවත් පේන්නේ නැහැ. මොනවද පේන්නේ? රත 6ක් ඇවිල්ලා. එතකොට ස්වාමින් වහන්සේලා පින් පොත කියවනවා. ස්වාමින් වහන්සේලා පිරිත් සජ්ජායනා කරනවා. හැබැයි දුටුගැමුණු රජතුමා කියනවා තව මොහොතක් ඉන්න. කාටද මේ කියන්නේ? අර දිව්‍ය රත 6ට කියන්නේ. පස්සේ එතනට වැඩම කරපු පිණ්ඩපාතික තිස්ස ස්වාමීන් වහන්සේ සඳහන් කරනවා අනිකුත් අයට සැක ඇති වෙන නිසා පිරිත් නතර කරන්න නෙමෙයි මේ කියන්නේ පොඩ්ඩක් ඉන්න කියලා. අර දිව්‍ය රත 6ක් ඇවිල්ලා තියෙනවා එක් කරගෙන යන්න. චාතුර්මහා රාජිකේ කට්ටිය කියනවා අපේ ගාවට එන්න කියලා. යාමේ කට්ටිය කියනවා අපේ වාහනෙට නගින්න කියලා. තුසිතේ කට්ටිය කියනවා අපේ ගාවට එන්න කියලා. තාවතින්සේ කට්ටිය කියනවා අපේ රතේට නගින්න කියලා. නිම්මාන රතී කට්ටිය කියනවා අපේ වාහනෙට නගින්න කියලා. පරනිම්මිත වසවර්තී කට්ටිය කියනවා අපේ එකට නගින්න කියලා. තරංගයක්. දුටුගැමුණු රජතුමා ගන්න තරංගයක්. පිංකලා මෙහෙමයි මහත්තයා. ඒ ගති නිමිත්ත උපදින්න තියෙන තැන නිමිත්ත පේනවා කාටද? මරණාසන්න වෙච්ච රජුරවන්ට. අනිත් කට්ටියට පේන්නේ නැහැ. ඊට පස්සේ මොකද කරේ? පිණ්ඩපාතික තිස්ස ස්වාමීන් වහන්සේ කිව්වා මට රෙදි කෑලි 6ක් අරගෙන එන්න කියලා. රෙදි කෑලි 6ක් අරගෙන එන්න කියලා. උන්වහන්සේ රහතන් වහන්සේ කෙනෙක්. උන්වහන්සේට පේනවා. උන්වහන්සේ මොකද වෙන්නේ? 이르දිලාභී රහතන් වහන්සේ නමක්. උන්වහන්සේ 이르දියෙන් බලලා ඒව දැකලි වෙරලා කියනවා මේ රෙදි කෑලි ටික මෙන්න මෙහෙම රැඳේවා කියලා අදිෂ්ඨාන කරලා උඩට විසි කරනවා. ඒ වාහනවල ඒ දිව්‍ය රතවල තියෙනවා ඒරියල් එකක්. එහෙම නැත්නම් සංඥා කණුවක්. ඒ සංඥා කණුවේ රැඳෙනව මොනවද? ඒ රෙදි කෑලි රැඳෙනවා. ඒ රෙදි කෑලි රැඳෙනකොට පහළ ඉන්න පෘතජ්ජන භික්ෂුන් වහන්සේලාටත් ගිහියන්ටත් ඇමතිවරු මැතිවරු ඔය ගල්ලි ඉන්නෝනේ. ඒගොල්ලන්ට පේනවා රෙදි කෑලි එල්ලිලා තියෙනවා. දැන් රෙදි නිකන් එල්ලෙන්න පුළුවන්ද? එහෙනම් දැනගන්නවා ඇත්ත තමයි දිව්‍ය රත නම් ඇවිල්ලා තියෙනවා කියලා පස්සේ පිළිගන්නවා. අදටත් එහෙමයි. අදට කාට හරි කිව්වොත් එහෙම දිව්‍ය රත 6ක් ඇවිල්ලා තියෙනවා කියලා මොකද කරන්නේ? මේ මිනිස්සයා මරු විකාරෙන් කියවනවා නේද? මේ ඕවා පිළිගන්න එපා. ඔය දිව්‍ය රත නම් ඇවිල්ලා නැහැ කියයි. නමුත් පින්වත්නි එහෙම මරණාසන්න මොහොතේ එයාට විතරක් පේන ඒවා තියෙනවා. දැන් සමහර ගෙවල් වල අම්මා කෑ ගහනවා අනේ පුතේ කවුද 4 දෙනෙක් ඇවිල්ලා මාව ඇදගෙන යන්න කියලා. දැන් දරුවෝ ඇවිල්ලා මොකද්ද කියන්නේ? මේ අම්මට මේ මරණාසන්න වෙලාවේ මේ මරු කියවනවද කොහෙද? ඔළුව නරක් වෙලා. අම්මේ කෑ ගහන්න නැතුව ඉන්න මෙතන ඇති එකෙක් නැහැ කියලා කියනවා. නමුත් හොඳාකාරවම අම්මට පේනවා 4 දෙනෙක් ඇවිල්ලා ඉන්නවා කියලා. ඉතින් අන්න ඒ වෙලාවේ අපේ මහත්තයා මේ අයගෙන් ගැලවෙන්න මොකද්ද කරන්න ඕන? ගැලවෙන්න ක්‍රමයක් නැහැ. ඇයි? ඇවිල්ලා ඉන්නේ ආච්චි, සීයා, මැරිච්ච ලොකු අම්මා. ඇවිල්ලා කතා කරනවා මගේ දුව, මගේ පුතේ යන් කියලා කතා කරනවා. යන් කියන්න ඕනෙත් නැහැ ඉබේම යනවා. ඇයි? කාලෙකින් දැක්ක අත්තම්මා කෙරෙහි ප්‍රේමයක් ඇති වෙනවා. ඇති වෙච්ච ගමම්ම උපාදාන පත්‍ය භව. මැරලා ගිහිල්ලා අත්තම්මා ගාවම പ്രേත ගොඩේම උපදිනවා. പ്രേත පොලිමට තව එක්කෙනෙක්. ඒසම් මොකද්ද කරන්න ඕන? මේ අපේ අම්මලා ප ဋ ාණි සජ්ජායනා කරන්න. ප ဋ ාණිය සජ්ජායනා කරනකොට ඔබේ නිවස අවට රැඳෙන්නේ කවුද? සම්‍යක් දෘෂ්ටික දෙවිවරු. සම්‍යක් දෘෂ්ටික දෙවිවරු ඉන්න සීමාවකටවත් ඔය මල ප්‍රේතයින්ට එන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. එහෙම වුණොත් මොකද වෙන්නේ? අන්න අර මලගිය ඥාතියාට ආරක්ෂාව කියන එක, රැකවරණය කියන එක සැලසෙනවා. එහෙම පුද්ගලික අත්දැකීමක් මට තියෙනවා. මම ඉන්න ගම්මානේ අවුරුදු 98ක් වයස ඇති තාත්තා කෙනෙක් ඉන්නවා හිටියා. ඒ තාත්තා දෙසරයක් මරණාසන්න වෙලාවේ මට කතා කරලා ඉවරලා ප ဋ ාණි සජ්ජායනා කරගත්තා.
එක වෙලාවක් ප ဋ ාහනේ සජ්ජායනා කළා මාස 3කට වැඩිය ජීවත් වුණා. ඊළඟ වෙලාවේ ප ဋ ාහනේ සජ්ජායනා කළා මාස 4කට වැඩිය ජීවත් වුණා. ඊට පස්සේ එයාගේ කියන්නේ කර්මය අනුව කොහොමත් අපිට සියල්ලෙන් සියල්ල නතර කරන්න බැහැනේ. හැබැයි අර දෙවනි වතාවේ ප ဋ ාහනේ සජ්ජායනා කරපු වෙලාවේ මට ඒ ගෙදර උදවිය දරුවෝ කියපු කතාවක් තමයි. ඒ කියන්නේ මරණාසන්න වෙලා හුස්මවත් වැටෙන නොවැටෙන ගානටපත් වෙලා ඇඟ දරදඬු වෙලා තිබුණේ. පස්සේ මම එතෙන්ට ගිහිල්ලා මම හිතුවෙත් නෑ ඇත්තටම මේ මිනිස්සු ආයි සනීප කරන්න පුළුවන් කියලා. නමුත් අර ගෙදර කට්ටියගේ තියෙනවනේ දෙමව්පියන්ගේ, ඒ කියන්නේ දරුවන්ගේ තියෙනවනේ දෙමව්පියෝ කොහොම හරි රැක ගන්න ඕන අවසාන මොහොතේ මරණාසන්න බණක් කියන්න තමයි මට කිව්වේ. මං කිව්වා මරණාසන්න බණ කියලා වැඩක් නෑ. මේ මිනිස්යාගේ චක්කු ආදී ద్వාර ඔක්කොම ක්‍රියා විරහිත වෙලා මම ප ဋ ාහනේ සජ්ජායනා කරන්නම් කිව්වට පස්සේ ප ဋ ාහනේ සජ්ජායනා කරලා අවසාන වෙලා මම කුටියට වැඩම කරාට පස්සේ මට ආරංචි වුණා. මේ මුණුපුරෝ මට කිව්වා ස්වාමීන් වහන්සේ 100 නැගිටලා ඉවර වෙලා තලප ඉල්ලගෙන ආහාරයට ගත්තා කියලා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් වයසක ඒ කියන්නේ රෝගී වෙච්ච මිනිස්සෙක් තලප කියන ආහාරය ගන්න නෑනේ. සාමාන්‍යයෙන් නෙස්ටමෝල්ට් වගේ සරල ආහාරයක්නේ ගන්න. තලප ආහාරයට ගන්න තරම් සුවපත් වුණා කියන එක. ඉතින් මේ කාරණා කිව්වහම කෙනෙකුට මේවා ඉතින් ඇවිල්ලා දැකලා නෑනේ. ඒ නිසා මේවට කෙනෙකුට කියන්න පුළුවන් අපෝ බොරු කියලා. මම උපසම්පදා භික්ෂුවක්. උපසම්පදා භික්ෂුවකට සීලයක් තියෙනවා. මේ සිල්පද කඩා ගන්න මට උවමනා නැහැ. මොකද සම්පජාන මුසාවාදෝ පාචිත්‍යං. දැන දැන බොරුවක් කිව්වොත් මට පචිතියවතක් වෙනවා. ඒ නිසා එහෙම කියලා මගේ සිල්පද බිඳ ගන්න මං උපසම්පදා සීලය බිඳ ගන්න කිසි ලෙසකවත් සූදානමක් නැහැ. මේවා ප්‍රායෝගිකව අත්දැකපු සත්‍ය කතා. ඒ නිසා ප ဋ ාහන ආනිසංස ගැන විස්තර කරන්නයි කියලා කියපු නිසා ඔන්න ඔය කරුණු කාරණා ටික මතක් කරේ පින්වත්නි. මේසා විශාල ප්‍රායෝගික ලෞකික ජීවිතයේ ආනිසංස ගොඩක් තිබෙනවා. දැන් එහෙම කිව්ව කියලා වර්තමානයේ ගොඩාක් අය පහර දෙන තැනක් තමයි සිංහල බෞද්ධයෝ සැබෑ බෞද්ධයෝ නොවේය. මිනිස්සු හැමදේම කරන්නේ මොකටද? තමන්ගේ ලෞකික පරමාර්ථ දියුණු කරගන්න, සමෘද්ධ කරගන්න විතරයි කියලා. ඒ කියන්නේ අපි හිතමු ලෙඩක් වුණන් පස්සේ යනවා බෝධිය ගාවට. බෝධි පූජා පවත්වනවා. හොඳද නරකද? හොඳද නරකද? ගොඩක් කට්ටිය කියනවා මේ බෝධීන් වහන්සේ ගාවට ගිහිල්ලා ඒව ඉල්ලන්න එපා, මේව ඉල්ලන්න එපා. බුදුහාමුදුරුවෝ සියල්ල අතහැරපු තැනට ගිහිල්ලා ඒව ඉල්ලන්න, මේව ඉල්ලන්න නෙමෙයි තියෙන්නේ කියලා. බැලූ බැල්මට ඔය රැඩිකල් වගේ අදහසක් ඒක නිකන් නිවැරදි වගේනේ. අපි නිවන් දකින්න කියලා දීපු දහම පැත්තකට අරගෙන අපි එක එක දේවල් ඉල්ලනවා කියලා. මං අහන්නේ එක කාරණාවයි පින්වත්නි. දැන් අපි හිතමු කිසියම් කෙනෙක් ඔන්න රෝගී වෙනවා. රෝගී වෙලා අන්ත අසරණ වෙච්ච වෙලාවේ මේ මිනිස්යාට වෛද්‍යවරුන්ගෙන් ප්‍රතිකාරات ලැබිලා ඒත් සුව වෙන්නේ නැත්නම් නේද? වෙන යම් ක්‍රමවේද හොයලා ඒ වයින්ුත් සුව වෙන්නේ නැත්නම් තමන්ට තිබෙන අකුසල කර්මයක් නිසා මේක ඇති වෙලාද කියලා බලන්න තමන්ගේ වෙලාව හරි මොකක් හරි බැලුවට පස්සේ කියනවා මේකට බෝධි පූජාවක් පවත්වන්න දින 7ක් කියලා. දැන් ඒ මිනිස්සයා ගිහිල්ලා බෝධි පූජාව පවත්වන එක අකුසල්ද කුසල්ද? ඒකාන්ත කුසල්. හැයි ජීවමාන බුදුරජාණන් වහන්සේට සම්මා සම්බුද්ධත්වයට උපකාර කළා වූ ජයශ්‍රී විජයශ්‍රී මහා බෝධීන් වහන්සේට පැන්කලයක් වක් කළත්, මලක් පහනක් පූජා කළත්, ගාතාවක් කියලා වන්දනා කළත් ඒක කුසලයක්. මේ කුසලයේ බලයෙන් අපේ පෙර අකුසල් දුරු වෙන්න පුළුවන්ද බැරිද? පුළුවනි. එහෙනම් එහෙම වෙලා ඒ මිනිස්යාට තිබිච්ච රෝගයේ සුව වුණොතින් හොඳද නරකද? බොහොම හොඳයි. ඊළඟට ඒ රෝගයේ සුව වෙලා ඒ මිනිස්සයා සුව වුණාට පස්සේ ඒ මිනිස්යාගේ කාලය, ශ්‍රමය, ධනය බුද්ධ ශාසනය වෙනුවෙන් වැය කරනවනම් ඒක බොහොම හොඳයි. දැන් සමහර වෙලාවට පින්වත්නි අපි ඕවට දැන් පහර ගහලා මම දැකලා තියෙනවා සමහර ස්වාමින් වහන්සේලාත් ඒවට පහර ගහනවා. ඒවට පහර ගහලා ඉවරලා මිනිස්සු දැන් අපි හිතමු බෝධි පූජාවකටවත් පන්සලට යන්නේ නැති තත්ත්වයටපත් වුණොත් මොකද වෙන්නේ? අන්තිමට බෝධි පූජාවට පන්සලට යන්නේ ලෙඩ හොඳ කරගන්න මොකද්ද කරන්නේ? දේව මෙහෙවල් වලට යන්න පටන් ගන්නවා. අන්තිමට ආයි බුදුරජාණන් වහන්සේගේ ශාසනයනුත් ඈතට ගිහිල්ලා නියත මිත්‍යා දෘෂ්ටිකයෝ බවට පත් වෙනවා. ඒ නිසා මේක තුල මිනිස්සෙක් බෝධි පූජාවක් කළත්, පහනක් මලක් පූජ කළත්, හඳුන් කූරක් පූජ කළත් ඒකාන්තයෙන්ම කුසල් සිතක්මයි ඇති වෙන්නේ. ශ්‍රද්ධාවමයි දියුණු වෙන්නේ. ඒ නිසා ඒව කිරීම හොඳ නෑ කියලා පැත්තකට දාන්න නරකයි. ඊළඟ කාරණේ තමයි යම් කිසි කෙනෙක් එයින් නතර නොවිය යුතුයි. ඒ කියන්නේ ලෙඩ හොඳ කරගෙන ඔක්කොම හොඳ කරගෙන තමන්ගේ රැකියාව කරගෙන තමන්ගේ දරුවෝ හදාගෙන ඉන්න විතරක් නෙමෙයි බුද්ධ ශාසනයේ තියෙන්නේ. දැන් අපි හෝඩියේ පන්තිය පාස් වුණාට පස්සේ ඇති කියලා නතර වෙනවද? නෑ, එක වසරට යනවා. ශිෂ්‍යත්ව පන්තිය පාස් වුණාට පස්සේ අපි නතර වෙනවද? දැන් ඇති කියලා.
අපි ඊට පස්සේ සාමාන්‍ය පෙළ දක්වා ඉගෙන ගන්නවා. සාමාන්‍ය පෙළ නතර වුණාට පාස් වුණාට පස්සේ අපි එතන නතර වෙනවද? නෑ අපි උසස් පෙළටත් යනවා. උසස් පෙළ නතර වුණා පාස් වුණාට පස්සේ අපි එතන නතර වෙනවද? නෑ විශ්වවිද්‍යාලය යනවා. එහෙනම් පින්වත්නි මෙතනෙත් එහෙමයි. ලෞකික ජීවිතය සාර්ථක කරගන්න පන්සල බෝධිය උපකාර කරගෙන ප ဋ ාහන සජ්ජායනාව උපකාර කරගෙන ඒ ලෞකික ජීවිතයේ ලෙඩ රෝග හොඳ කර ගැනීම ඊළඟට ආර්ථික වශයෙන් දියුණුව ඇති කර ගැනීම මේ සියල්ලම කරගන්න අන්තිමට මොකද්ද කරන්න ඕනේ? ඒ සියල්ලම කරගත්තාට පසුව මේ ධර්මයේ තිබෙන යථාර්ථය කවරක්ද? මෙහි තිබෙන ගැඹුර මොකක්ද කියලා අධ්‍යයනය කරන්න ඕන. ඇත්තටම අපිට හරිය සතුටු වෙන්න පුළුවන් කාරණාවක් තියෙනවා. අද වෙනකොට අම්මලා ප ဋ ාහන සජ්ජායනාවෙන් නතර වෙන්නේ නැහැ. ප ဋ ාහන සජ්ජායනා කරන්න පොත් ලැබිච්ච ගොඩාක් අම්මලා කතා කරලා කියනවා ස්වාමීන් වහන්සේ මේ පොතේ සිංහල තේරුම අපිට දෙන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ ඒගොල්ලෝ මේක ඉගෙන ගන්න හරි කැමති. එහෙනම් දැන් තේරෙනවද මේක ඌමනාවෙන්ම හංගලා තිබිලා තියෙන්නේ කියලා. ඒ කියන්නේ ගොඩාක් අම්මලා කතා කරලා කියනවා ස්වාමීන් වහන්සේ මේකේ සිංහල තේරුම දෙන්න පුළුවන්ද කියලා. මම එතකොට කියන කතාවක් තමයි අම්මා මේකේ සිංහල තේරුම දෙන්න පුළුවන් බැරි නෑ. හැබැයි සිංහල තේරුම පොතක ගහලා දුන්නොත් ඔය ඇත්තෝ මේක එක එක්කෙනා තේරුම් ගන්නේ එක එක විදිහට. ඒ නිසා තමයි මම ස්වාමීන් වහන්සේ නමක් වශයෙන් මේ ප ဋ ාහන ධර්මයේ තේරුම් අරගෙන මම ඔයාට තේරුම් යන භාෂාවෙන් දේශනා මාලාවක් රූපවාහිනී නාලිකා කිහිපයක සිද්ධ කරන්නේ. ඒවා දැන් විශේෂයෙන්ම ප්‍රඥා නාලිකාවේ YouTube channel එකක් තියෙනවා. ඒක ඇතුලේ තියෙනවා මේ සියලු දේශනා. එතකොට ඒව අධ්‍යයනය කරන්න ඕන කෙනෙකුට දැන් අවස්ථාව තිබෙනවා. තේරුණානේ? YouTube නාලිකාවක කිරිවත්තුඩු යාරිය දස්සන ස්වාමීන් වහන්සේ කියලා ගැහුවා. මේ ප ဋ ාහන දේශනා සියල්ලම මුලින් ඉඳලම එනවා. ඒ ගාථාවල තේරුම් පවා සියල්ලම පැහැදිලි කරලා දුන්නු අවස්ථාව වචනයෙන් හොඳටම තියෙනවා. එහෙනම් දැන් ඕන කෙනෙකුට ඒව අහන්න පුළුවන් හැකියාව පවතින නිසා මොකද වෙන්නේ? නැවත පොත් ගහලා ආයසරයක් මුද්‍රණය කරලා බෙදා හරින්න උවමනාවක් ඇත්තෙම නැහැ. මොකද එහෙම බෙදා හරින්න බැරි කමක් නැහැ. දුන්නොත් ගොඩක් අය තේරුම් ගන්න විවිධ අය විවිධ අර්ථයන් වල. අනිත් එක දැන් ඔය මම කිව්ව ආනිසංස ටිකයි අතිශයින් මේක කතා කරන්න පුළුවන් මාතෘකාවක්. පින්වත්නි බුදුරජාණන් වහන්සේ නමකගෙන් ශරීරයෙන් රැස් විහිදීමට සමත් වුණු එකම එක ධර්ම කොටාසේ මේ ධර්ම කොටාසේ කිව්වොත් ඒ තරම් ශ්‍රේෂ්ඨයි. එතකොට හිතන්න බලන්න බුදුරජාණන් වහන්සේගේ ශරීරයෙන් නීල පීත ලෝහිත ආදී ඒ ෂඩ්වර්ණ රශ්මිමාලාවක් විහිදින්න තරම් මේ ධර්මයේ කොයිතරම් ආශ්චර්යමත් ධර්ම කොටාසයක්ද. ඒ නිසා මේ ධර්මයේ ආශ්චර්ය දැනගන්න. ධර්මයේ ආශ්චර්ය දැනගෙන අනේ ශෝක් ධර්මයේනේ කියලා නිකන් ඉන්න එපා. මේක විඳින්න උත්සාහ කරන්න. මොකද්ද කරන්න ඕන? දැන් අපි හිතමු මං අතේ තියෙනවා රස කෑමක්. මේ රස කෑම මං ඔය ඇත්තන්ට පෙන්නුවාට පස්සේ ඔය ඇත්තෝ කියනවා අනේ රස ඇති. රසයි නේද කියලා කියනවා. හැබැයි ඕගොල්ලෝ කන්නේ නැත්නම් ඒ රසය ඔයාට ප්‍රායෝගිකව දැනෙන්නේ නැහැ. ඒ නිසා මේ ධර්ම රසය දැනගන්න නම් මොකද්ද කරන්න? මාරුයි කියලා අතහරින්නේ නැතුව ක්‍රමක්‍රමයෙන් සරල දේ ඉඳලා හිමින් ඉගෙන ගන්න උත්සාහ කරන්න.